එයාට රුපියල් ලක්ෂ 5ක ජොබ් එකක් තියෙනවා. ඒ ජොබ් එක හෙට නැති වුණොත් ඔයා මොකද කරන්නේ? ඔයාට කරන්න දෙයක් හිතාගන්න බෑ. ඒත් තව කෙනෙක් ඉන්නවා, එයාට අද ජොබ් එක නැති වුණත් මාස 2ක් ඇතුළත එයාට අලුත් ඉන්කම් එකක් හදාගන්න පුළුවන්. මොකද්ද මේ දෙක අතර තියෙන වෙනස? ඒකට වෙනස එයාගේ සැලරි එක නෙමේ, එයාගේ ස්කිල් එක. ඉස්කෝලේ අපිට ගණන් විද්‍යාව ඉතිහාසය වගේ විෂයන් ඉගැන්නුවා. ඒත් ජීවිතයේ වැදගත්ම මනි රූල් එක කවදාවත් එයාලා අපිට ඉගැන්නුවේ නෑ. අද ඒ රූල් එක ගැන අපි කතා කරමු. ඔයා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් ඇයි සමහර අය හැමදාම සල්ලි හොයන්න දුක් වෙනකොට තවත් අය කොහෙ ගියත් ඉන්කම් හදාගන්න පුළුවන් ඇයි කියලා ඔයාට අද තේරෙයි. අපි පොඩි කාලේ ඉඳන් අහපු එකම ඇඩ්වයිස් එක මතකද? හොඳට ඉගෙන ගන්න, හොඳ ජොබ් එකක් කරන්න. ඔයාට ඒක මතකයි නේද? ඒක වැරදි නෙමෙයි. ඒත් ඒක සම්පූර්ණයෙන්ම ඇත්තක් නෙමෙයි. ජොබ් එකක් කියන්නේ ඉන්කම් සෝස් එකක් විතරයි. ස්කිල් එකක් කියන්නේ ඉන්කම් මැෂින් එකක්. දෙක ලොකු වෙනසක් තියෙනවා ඒ දෙකේ. හිතන්න දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක්ට රුපියල් ලක්ෂ 3ක සැලරි එකක් තියෙනවා. අනිත් කෙනා video editing, graphic designing, copywriting, English, AI tools දන්නවා. දෙන්නගෙම ජොබ් දෙක නැති වුණා. මාස 6කට පස්සේ කවුද හොඳ තැනක ඉන්නේ? ඔයාට ඒ කවුරු කියලා හිතාගන්න පුළුවන්ද? බොහෝ වෙලාවට ස්කිල්ස් තියෙන කෙනා තමයි මෙතන ඉස්සරහා ඉන්නේ. මොකද එයා අතේ වැලියු ක්‍රියේට් කරන්න පුළුවන්. එයාගේ අතේ ගොඩක් ස්කිල්ස් තියෙනවා. ඒ නිසා එයාට ඕන වෙලාවක ඒවා ඉන්කම් එකක් විදිහට හරව ගන්න පුළුවන්. කම්පැනි එකෙන් ඔයාට සැලරි එකක් දෙන්නේ ඔයාට තියෙන ආදරේ නිසා නම් නෙමෙයි. ඔයා විසඳන ප්‍රශ්නෙට. ප්‍රශ්නේ ලොකුයි නම් ඉන්කම් එකත් ලොකුයි. ඒ නිසා හොඳ තීරණයක් වෙන්නේ ඒක ලොකු ප්‍රශ්නයක් විසඳුවොත් ඔයාගේ ඉන්කම් එක වැඩි. එතන වටිනාකම තියෙන්නේ ඔයා විසඳන ප්‍රශ්නේ. මේ වෙද්දි ඉගෙන ගන්න වටින ස්කිල් කිහිපයක් මං ඔයාට කියන්නම්. Communication, English, sales, video editing, AI tools, digital marketing, coding, public speaking, content creation. ඒ වගේ ස්කිල්ස් එකක් හරි ඔයා ගැඹුරින් ඉගෙන ගත්තොත් ඒක ඔයාගේ ඉන්කම් ඔපචුනිටි එක වැඩි කරගන්න පුළුවන්. දැන් ඔයා මේක කරලා බලන්න. ඔයාට තියෙන ස්කිල් පහක් කොලයක ලියා ගන්න. මාකට් එකට වටින ස්කිල් එකක් ඔයා එතනින් තෝරගන්න. දවසට විනාඩි 30ක් ඒ ස්කිල් එක ප්‍රැක්ටිස් කරන්න. මාස 12ක් මේක කරොත් අද ඉන්න තැනට වඩා ගොඩක් වෙනස් තැනක ඔයා එදාට ඉන්න පුළුවන්. මම මේ ගැන ගොඩක් වීඩියෝ මගේ අනිත් YouTube channel එකේ කරලා තියෙනවා. ඒකේ ලින්ක් එක මම පළවෙනි කමෙන්ට් එකේ පින් දාලා තියන්නම්. ඔයා ඒ චැනල් එකේ තියෙන වීඩියෝ ටික බලලා මේ ගැන අදහසක් ගන්න. මතක තියාගන්න, ජොබ් එක ඔයාට ඉන්කම් එකක් දෙයි. ඒත් ස්කිල් එක ඔයාට ෆ්‍රීඩම් එකක් දෙයි..